అమ్మేయ్ అమ్మేయ్ మీ ఇన్నొక ముట్ట మట అమారుయ్ అమ్మేయ్ పుత పుత ముగదోని ముగదోయ్ విలాదియన్నే ముగద మీ మియాక మాయిన్ కేగహన్నే మగి పుతే ముగదోని అమ్మా మట అమారుయ్ ఇన్న దే మూని కం కేగహన్నే దిరి వెసిగలి అమారు ఏదిల వగి ఒళ్ళో పళయన్ లెట్టెకట మట లెట్టెకట యన్నో నే తాత మమ్మీ కియన్నకియే అరే హంది కడేగా ఇందలమ హరి అమారిమే ఉన బటి ఉస్సంగే విల్ల అని దియని మమ ఉండడం బయమును మమ ఉత్తు ఆట మునవరి విలా కియల పిసు దమ్మి గలేనిమి గల్ సియ్యక గెవ్వత్ మావ మరన్న బే అమ్మైక దన్నమని మన్ దన్నైక మన్ దన్నమ మినిసుం ఓమ హోల్ మం కరన్నే పా కొల్లు మగే హదవత ముఖత్ ఉనా కోయేమ దయక్ పేన్న నేని అయ్యో బై స్కాన్ కర్న ఎకద్ద అనే జోని మగే గుటి నొక ఇందహం దెం మే మొకోమే ఉన బటయక్ అపే గ్యాస్ తంబం కరన్ని అన్న తాత పాయింట్ ఎకట ఆవా ఇతిన్ ఇతిన్ కిహం కో బలన్న మట వెని వెడ తీనవ కరన్న తాతట కియన్న గమే వెసక్ ఎకట కౌరుత్ వెడియ కూడు హదల నే మటోనా గమే లుకుమ కూడు హదన్న ఏకత్ కెరకిన ఏక హెబై పుతి కెరకున్ నత్తం ఉంబట తమై అరకిన కరకవన్న వెన్ని తీసుద తాతి ఏమ వెన్నే దెం ఉంబ దన్నవద ఓయ మగుల హదన్న మోనాద కియన్ని మమ దన్నద్ద తాతోవా ఎకట సీయక్ హదల పెన్నన్నం ఏక వగేమ ఏక నం ఎత్త తమై మమ ఉంబ హదాగన మే విందిన దుక హొందట మేతి తవ సీయక్ నం జీవితేట పతన్నే మమ ఓన మగుల కరగనిం ఉంబ తాత దన్నది ఉనాట మట పట్ట కళాత్మ కేస్ దెక తియెన్ని హరిద అర కొలమ గాళ దిన నిలుం కుల్న గెవ్వే మగే సలసుమకట తమై ఓ ఓ అపి దన్నవ ఏక అనే మగే ముకుత్ తాగన్నతు ఇంద పంజోనియా దెన్ తమై లోకమ వెడే తియెన్ని కొహమద మేక హదన్ని మీట కలిం హదలవత్నే హదన్న హితలవత్నేని కేవ్వట వెడే కరన్ని కొహమద అమ్మే హొందట ఇంగురు దాల రసమ రస తీక కదాగిన గేన్న త్రీపోస గుళి దెకతునకు తదాగిన మొలే వెడి వెనవ ఎతకుట అన్నే త్రీపోస గుళి దెకతునకు తదాగిన గేన్నలు మేయక మే పార మొగక్ నటన్న యనవద మన్ దన్నే మే గే అస్సే దాగిన హరి పతే అరగిన ఇన్న అమ్మ పియ తరగిన ఇన్న మేటిక శుద్ధ కరన్న ఓన మీ ఊళ్ళకు మగి దరుడు బైన తో ఇన్న వెలుత్ మగిలన గెదియక్ కోయన తమసన మూలమ ఎగ్దై మూలమ తాత్తి గమి హమే కాటం వదే కేల హమమ మట కీనవ పార్క యన్ననే ఈ పార మీ వెసక్ కూడుక హదన్న అరగిన మేకే మొన మగుళ కరైదు దాన్నే అమ్మ పియ తెవన్నకో మమ క్యూవే నిదాసే గెట వెలాకత్ పొడ్డ కిన్ననే మీ నివాడు దవస్తికి హరిపతి అరగిన ఇన్న ఓ మిన్న అరగిన ఇన్న దాన్ని తిం ఉచ్చరైని పుతా గియన్నే మొకద్ద ఏక గెనల్ల దినమ తమసి తమయ ఓయి లమయవ కన్ని కన్ని కిల మహలు కొడక్ నేని పుతా ఇల్లిన హమదియక్మ దినమ ఇన్న అపి దెకైని హంబో వెలాడ ఎకెం బేరుని తవేకి కిటియన మేయకు మొన కరైదు దాన్నే అమ్మట మావ ఎహిందలం పట్టగాయ్ అమ్మ కంబియకు తరగని ఎన్న హరిద తీనోది దన్నే పుతి ఇన్నకు బలన్న హరి చూడియా దెమ్మట కీపంగు జొని అవిన మహదనవ ఎచుకట మమ్మ అయ్యుంబై అపి దిన్నత దన్నే విన విన మది జొని అట మోల్బం మొకటది మం విన విన మహదన్ని కట్టి ఎకతుల ఎకపార ఎక కూడు గెవ్వన ఇవరైని బొరువడమే దెకట తుమట నేవిగేన బొరువడమే తెంతెం వల కూడు వెళ్ళన్నో నేను ఎకపార గాన లుకుట ఎక మూనాన కీల వెడన్ నేబం మేకై సీన్నెద దెన్ ఉంబ దన్నవద కూడు హదన్నే ఆ చూటియ కలిం హదలనన్నే అపిట పులువం విదిర కూడు అగ్గాం జోని అయితే ఊగే పండి దగ్గమట ఊ తనియం కూడు అగ్గాన్నం కిల కివ్వని మీ ఇన మటమట్టం కూడు అక్కరి హదముబ లోకోట కెరగిన్న ఏవ హదన్న బేని సల్లి తెతైబ కూడు కెరగొన్నెత్తం ఇతిం అపి హరి కరకోము కథ వివరైని దేయని కిల విమిన్ దియబం ఏన పట్ట బరైబ దెన్ ముఖద్ద కియన్నే హదన్నే ముఖద్ద ఎక పైన్ ఎక విదియట ఎక దే కియప కూడు దెకవల్ హదన్నే అపి దెన్న హదన్నే ఇకై మొహద్దిదిం హదన్ని ప్లాన్ ఎక కొళ్ళి గ్యావిలాక్కత్ నేని అపి ఇనన్ తొరణ కదముది దాతు సేన తొట మోల్ద అచ్చరారే ఉసర తీన తొరణ కదన్న మిచ్చరమే పొడి అపి దెన్న మొలే తీనవనం చూడియా కరన్న బెరిదియక్ నే ముకో కియన్ని గాముద తొరణ లంకావి మినిసు హరి బొల దై మచ లుకు లుకు దేవల్ హితన్నే హుచ్చి హుచ్చి దేవల్ హితన్నే అపి హమోమ లుకు లుకు దేవల్ హితువన హుచ్చి హుచ్చి దేవల్ లుకుమ నితి విలాయన హుచ్చి హుచ్చి తోల్ తోల్ అనేమి మగి అకౌస గన్న తో హిటపం ఐ ఐ ఐ ఐ ఉబ ఎమ కియన్ నే కీపంకు యాకో తొరణ గహన్ ఉన బట విత్ర తిబ్బట మాది ఉన్న లియా గని లైట్ టోన ఎకై
එතකොට චිත්‍රාන්දින එකෙක් ඕන 2යි. එතකොට චිත්‍රාන්දින කොළ ඕන 3යි. එතකොට බල්බ් හයි කරන්න එකෙක් ඕන 4යි. එතකොට මේ ඔක්කොම වැඩ කරන්න ගෝලියු තුගයක් ඕන. කතාව ඇති අපි ගහන්න තොරණ. අඩු මාසින් ළමයි පුදුනම ඔන්න ඕකයි. මොලේ කලඳක් නැහැ නේ මියාකට. මූගේ අතේ රුපියලක් නැහැ. එහෙමකේ කොහොමද මේ මෙච්චර ලොකුවට දින තොරන් ගන්නෙ? අපිට ජොනියට සෙකන්ඩ් වෙන්න බෑ චූටියා. එහෙමයි කියලා තොරන් ගන්න පුළුවන්ද බං? උඹ දන්නේ නැති වුණාට අපේ සීය අවුරුදු ගාණක් තොරන් සමිතියේ වැඩ කරා. උඹලගේ සීය තොරන් සමිතියේ හිටියා කියලා තොරන් හැදුවේ නෑ නේද? නෑ තොරන් සමිතියේ මාටියා පාර ගැහුවා බං. ඒ වුණාට අපේ සීයට නම්බුකාරා තීතියක් තියෙන්නේ. උඹලා දන්නේ නෑ බං ඒව. උඹලා එතකොට පොඩි. ආ එතකොට අපි පොඩි උඹ ලොකුයි. එතකොට අපි දෙන්න එකපන්තියේ නෙමෙද? කතාව ඇති වැඩේ කරමු. නැත්තම් පරක්කු වෙනවා. අනේ දෙයියනේ මේ ගොන් අසල කියලා දෙන්න. කොහොමද තොරන් හදන්නේ? වරෙන්කෝ කියලා දෙන්න. මුලින්ම ජෝඩිය උණ බඩ ටික අරගෙන ඊට පස්සේ මචන් සයිස් වලට කපා ගන්න ඕන. කපලා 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 උස මට්ටම් තියා ගන්න ඕන. ඔච්චර දෙයක් කරන්න උණ බඩ කොයිද බං? 3යි තියෙන්නේ. හරි එහෙනම් අපි තව කපමු. වරෙන්කෝ යන්න. තොට මූල්ද? අපිව ගැට ගහයක් වරු. කවුද? ගුණපාලයා. ගුණපාලයාගේ අජිලා හාල් දරවන වරෙන්කෝ යන්න මාත් එක්ක. අර කන්නේ දෙන්න හම්බුනොත් එීම ඇටෙක් එක්කම පළල ගන්න. යකෝ මම ආර ලස්සනට ගමේ හැම එකකටම පේන්න කියලා ලයිට් වල ටික දදා හිටියේ. ජොනියට වටිනාද කීපංගු මේ බෝලේ විසිකල්ලා මං නැගලා හිටපු ඉනි මකට ගන්න. ගැව්වනම් කමක් නැහැ. දිව්වෝ ඊට පස්සේ. අවුනානම් මැරෙන්න දෙන්නේ. මේ කඳුල. ගුණපාලයා දෙයිද? දුන්න නැත්තම් බලෙන් ගන්නවා. වරින්කෝ යන්න. දුන්න නැත්තම් බලෙන් ගන්න බලගේ ආච්චි හිගිලා වවුපුව වෙන්නේ නැති නේද? යකෝ ගමේ තොරණ හදන්න. තොරණ දුන වටයක් දෙන්න බැයි නම් ඕක බෞල් පිටින්ම වැනසෙන්නේ පෙ. අප්පට සිරියේ යන්න බෑ ඔමිට පං. කොහෙදම දුවන්නේ? ඔතන පොඩි එකෙක් පේන්න ඉන්නව නේද? ආහාර ඉන්නේ? බලපන් ඌ ගියාද කියලා. නෑ ඔය ඉන්නේ සෝක් එකට බෝලයක් අතේ තියාගෙන. හරි හරි ඊට පං ඌ යනකම්. ඒ ඒ චූටියා. අර දින්න අපේ බෝලේනේ. අපේ බෝලේ කොහමද ඌ ගාවට ගියේ? හරි හරි ඒකට කමක් නෑ බං. මොකද්ද උඹ කියන්නේ? ඒකට කමක් නෑ කියලා. කොහෙවත් තේින්න හාල් පෙන්දොන්න අපේ බෝලේ දෙන්න. යකෝ මම ඒකට රුපියල් 27ක්ම දැම්මා. ඒ මල්ලේ. මෙවරන් ඔය බෝලේ අරගෙන අයිනේ කන්ඩුලියා චෝටියයි ජොනියයි යටි උතනම මේවරෙන් මේවරෙන් උඹටයි කතා කරේ. හරි හරි ඉන්න මං එනවා. ඒ හිච්චි කොල්ලා උඹට කොහෙන්ද ඔය බෝලේ? ඔය බෝලේ අපේ. අපේ බෝලේ උඹ ගත්ත කොහමද? උඹ හොරකම් කරානේ. ඇත්ත කියන් කන් අඩිය කුඩු වෙන්න ගහලා කකුල් දෙක ගැට ගහලා තියනවා ලණුවක් කරගෙන. හරි පලයන් අය යන්න. මම ගත්ත ඇති බෝලයක් නේ. මුගේ ආච්චිට හාල් කරන්න මු බෝලේ අතේ දියාගෙන මු බොරු කියන ලස්සන. මොකෝ වැස්සට වත්තුම පන්සල් ගිහිල්ලා නැද්ද? බොරු කිව්වම අපාය යනවා. මම හැම පොයෙටම සිල් ගන්නවා. මට අපාය යන එක ගැන කියලා දෙන්න ඕනේ නැහැ. අර චූටියයි ජොනියයි උන් දෙන්න එකතු වෙලා මම ලයිට් වල දදා ඉන්නකොට මං නැගලහිට පිනිමකට බෝලෙන් ගැහුවා. ඒ ගහ පාරට මාව බිමට වැටුනේ. කොල්ලක් කැඩුනද මන්ද? මේ අපේ චූටියයි ජොනියයි. නැතුව මං ආශ්‍රය කරන්නේ නැහැ නේ උන්ව. හැබැයි අයියේ මට ඕකව හම්බුනොත් දත් ඇඳ කුණු වෙන්න දෙන්නේ. කාටද? චෝඩියටද? ජුනියටද? උන් දෙන්නටම. මුගේ ආච්චිට චෝඩියගේ රෙදි ඉන්නේ. ඒයි පොඩි එකා. මොකද්ද උඹ කිව්වේ? නේ මම මොකද කිව්වේ නේ? ඇයි? මම මොනවා හරි කියනෝ ඔයාට. අහුන් නැද? චෝඩියා මොකද්ද බං ඔය පීචන් වැඩ? අර කොල්ලා ලස්සන ලයිට් වල දදා ඉන්නකොට උඹයි ජුනියයි මොකද මේ කොල්ලට බෝලෙන් ගහලා බිමට වැට්ටුවේ? නිකන් හරි ඕකගේ ඇටයක් ගැලවුණා නම් මොකද්ද කරන්නේ? කාටද කියන්නේ? මම නෙමෙයි ගස් කිඹ බෝලෙන් ගෙව්වේ. බෝලෙන් ගෙව්වේ ජොනියා. බෝරු ගෙව්වත් එකයි, බෝරු ගහන තැන හිටියත් එකයි. ඕගොල්ලන් නම් මා නරකයි. මේ වෙසක් දවස්වල පව් පුරව ගන්නම. තම්සලාට නම් හොඳක් වෙන්නේ. ඌට නම් හොඳටම කේන්ති ගිහිල්ලා. ජොනියා බං ගෙව්වේ. හරි හරි වරින් වරින් ගුණපාලලා ගෙදරට යන්න. හා යන්න ඕනේ. ඔන්න බඩු කැල්ල එනවා ඉස්සරහටම. ආ ගුණපාල මාමා. මේ ඉන්නකො පොඩ්ඩ. මුම්මගේ සරුවට වැවිලා තිබ්බ උණගස් ටික කපලා දාලා දැන් කතා කරන ලස්සන බලමුකෝ මම මොකට දෙන්න යන්න කියලා. ගුණපාල මාමා. ඇයි ඇයි මොකද? මේ මේකයි. අපිට ඔයාගෙන් ලොකුම ලොකු උදව්වක් ඕන. හැබැයි බෑ කියන්න එපා. වෙසක් එකේ හින්දා ඔයාට පව් සිද්ධ වෙන්න පුළුවන්. කියාංගු බලන්න. අපි මේ පාර වෙසක් එකට ලොකු තොරණක් හදන්න ඉන්නේ. ඒකට උණගස් ඕන. ඔයාගෙන් බැරි වෙයිද උණගස් දෙක තුනක් කපා ගන්න? ඇයි බං අර කපපු උණගස් ටික මදිද? මොන උණගස්ද? ඇයි යකෝ මගේ වත්තට රෑ හොරෙන්ම පැනලා හොඳට තිබ්බ උණගස් ටික කපාගෙන ගියේ. දැන් උඹලා බබ්බු වෙන්නද යන්නේ? චෝටිය මූ දෙනගිනද? ඔව් යකෝ ඕක උණගස් හැමදාම ගණන් කරන්නේ නැති. ඒකනේ දන්නේ. දැන් මේ මදියට උඹලා මගෙන් තවත් උණගස් ඉල්ලනවද?
බැරිද දෙන්න දෙන්න බැරි වුණොත් ඔයාට අපායන්න සිද්ධ වෙයි. අපාය? හිටපන් මම ඔයාලට හොඳ පාඩමක් උගන්වන්න. කණ්ඩුල දූපන්. ඔයාලට හම්බේ. ඇති යාන්තම් වැඩි ඉවරයි. දැන් ඉතින් තියෙන දෙයනේ කියලා අරන් යන්න විතරයි. අනේ පුතේ මට නම් ඔයා ගැන ගොඩක් ආඩම්බරයි. මම හීනකින් හිතුවේ ඔයා තනියෙන් මෙච්චර ලොකු කූඩුවක් හදයි කියලා. කොහොමද අම්මා කූඩුව? හොඳම වැඩේ ඒක නෙමෙයි. මේක කැරකෙන්න හදලා තියෙන්නේ. කැරකෙන්න? අනේ හරි ෂොක් පුතා. මේක කොහෙද තියන්නේ? මේක ගේ ඇතුලේ තියාගෙන හරියන්නේ නැහනේ අම්මා. මේක අපි මහජන ප්‍රදර්ශනයට දාමු. වත්ත ඉස්සරහින් තියමු. හරි පුතේ. ඉන්න මම ඔයාලට බොන්න මොනාරි හදාගෙන ඉන්නම්. චූටිලාට මෙච්චර ලොකු කූඩුවක් හදාගන්න බැරි වෙන්නේ නැති. මම තමයි වැඩ්ඩා. පුතේ? තාත්තා කොහමද බඩු කෑල්ල සුපිරියට තියනව නේද? මම ඇදුයි. අර ඵලයන්? උඹට පුළුවන් මෙච්චර ලොකු කූඩුවක් තනියම හදන්න? මේ ඉලි වෙනකොට? නැතෝ ඉතින් ආවල් ගෙදර එක ඇවිල්ලා හැදුවද? මම තමයි හැදුවේ. තාත්තට මම විශ්වාස නැද්ද? කරන්න අමාරුම දේ තමයි උඹ විශ්වාස කරන එක පුතේ. උඹ විශ්වාස කරන එකම මෝඩකමක් කියලා මට දැන් තේරිලා තියෙන්නේ. හරි එතකොට තාත්තා කියන්නේ මේ කැරකෙන කූඩුව මම නෙමෙයි හැදුවේ. අර බලයන් දුනියෝ. ඒ පාර මේක කැරකෙන කූඩුවක්ද? උඹ කැරකෙන කූඩුවක් හැදුවා මේ උඹ? තාත්තට මම විශ්වාස නැහැ. ඔන්න ඕක තමයි කියන්නේ. තාත්තා ගෙඩික් වුණාම පුතාගේ හයියට ඉන්න ඕන. තාත්තා පැත්ත පලාත ගාවද කියලා මම කියන්නකෝ. මං කූඩුව හදනකොට. ඒයි මෙන්න මේක කැරකෙන කූඩුවක් කියන්නේ. මේ ජුනියා තනියමද හැදුවේ? තමසිට බැරි වුණාට පුතා ඔක්කොම තනියම කරලා. මට නම් හිතාගන්න බෑ ඔයි. යකෝ මෙච්චර ලොකු කූඩුවක් මෙච්චර ලස්සනට මම හදලා තියෙනවා කැරකෙන්න. අපේ තාත්තට යකෝ මා විශ්වාස නැහැනේ මම හැදුවා කියලා. මාව හදාගන්න ගත්තෙද්ද මේක දෙන්න. මෙච්චර කුඩම් මගේ සැලකිලි තියෙන්නේ. හරි හරි මේ මගුලෙන් වැඩක් නැහැ. මේක අරගෙන යන්න ඕන මහජන ප්‍රදර්ශනයට දාන්න. තාත්තට මාව විශ්වාස නැතුණාට කමක් නැහැ. එන්නකෝ මේක එළියට අරන් යන්න. එළියෙන් තියමු. ගමේ හැමෝන්ටම බලන්න. මේ ඇත්තමද උයි? අපේ කොල්ලද අර කූඩුව හැදුවේ? නැත්තම් මෝ කොහෙන් හරි ගෙනල්ලද? තමසරණ පිස්සු. අපේ කොල්ල එළිවෙනකන් හැදුවේ ඕක. මට විශ්වාස කරන්න බෑ උයි. මේ අම්මා තාත්තට කියන්න ඕල්ලාක් එක එක දේවල් කියන්න පගිල මට. ජොනියා මොකක් හදලා දන්නේ නැහැ නේද මං? අපේ කුඩු වගේ එකක් හදාද දන්නේ නැනේ සමහරක් විට. හැබැයි මට හිතට දුකයි බං. අපේ තොරණ හදාගන්න බැරි වෙච්ච එකට බොන පාලට හින ගහනවා. උනපටයක් දෙන්න බෑ කිව්වනේ ওই නරුමයා. කොයිලාකාරී මම කරන වැඩේ උඹ දන්නේ. ඒ මොකද්ද? හැමදාම ගිහිල්ලා ඕකගේ උනපඳුරට උජ්ජ කරනවා. ඒක හොඳයි ඒක හොඳයි. මේ අරගෙන යමන් එන මේ කුඩුවක්ක. මේ කුඩුව විතරක් අවුලක් නෑ නේද බං? කරන්න දෙයක් නෑ ඉතින්. අපි දන්න එකම කූඩුව මේක හදන්න විතරනේ. යමන් ඉති. ජොනියා ඉතින් ඌට ඕන කූඩුවක් හදලා ඇති. හැබැයි මම නම් හීනකින්වත් හිතන්නේ නැහැ ඕකට කූඩුවක් හදන්න පුළුවන් කියලා. පම්පෝරිය විතරනේ කටේම තියෙන්නේ. ඒ චූටියා! කණ්ඩුල! මම උඹලා දෙන්නව හැම තැනම එව්වපන්. කොහෙද උඹලා ගිහිල්ලා හිටියේ? ඉන්න තැනකින් කෝල් එකක් දීලා කියපංකො මම මෙතන ඉන්නවා කියලා. දැන් උඹ ඇයි අපි දෙන්නව පණ දදා හෙව්වේ? යකෝ! මම හෙව්ව වෙන දෙයකට නෙමෙයි. මගේ කූඩුවේ වැඩ ඔක්කොම ඉවරයි බං. ආර පලයන් බං ජොනියා උඹ දන්න කූඩු ඔය මේ බගේ පම්පෝරිය අපිට ආලාලම එපා වෙලා තියෙන්නේ. අනික උඹ දන්නවද බං කූඩුවක් තියා චීන කොළයක් හරියට කපා ගන්නවද? හරි. බල පිළිගන්නේ නැහනේ මම හොඳ ලස්සන ලොකු කූඩුවක් හැදුවා කියලා. ලොකු? ලස්සන? මේ උඹ හැදුවා? වරෙන්කො යන්න පෙන්වන්න. කෝකෝ උඹලා හදපු කූඩු. ජොනියා මෙන්න මේක තමයි බං අපි හදපු කූඩුව. මේක හදාගන්න කාලෙත් නැහැ අනික අපි. ඇත්තම කිව්වොත් අපි කූඩුව හදන්න දන්නේ බං. හරි හරි මේකත් හොඳයි. ඕක වගේද මගේක? ඇවිල්ලා බලපංකො. කැරගෙන කූඩුවක් හැදුවේ. වරෙන්කො යන්න. අර මොකද්ද කිව්වේ? කැරගෙන කූඩුව? ඔබ කියන්නේ ජොනියා කැරගෙන කූඩුවක් හැදුවා කියලාද ඌ කිව්වේ? අනේ මන් දන්නේ නැහැ බං. ඌ එන්න කිව්වනේ යමංකො බලන්න. මෙහෙ වරෙල්ල බං. අද රැට කූඩුව ඕපන් කරන්න ඕන. අනේ ඒ පාර කූඩුව ඕපන් කරනවලු. කතාව ඇති යමංකො බලන්න. මොකද්ද කිව්වේ? කැරකෙන කූඩුව? අද රැ ඕපන් කරන්න. ජොනියා මට අර බෝලෙන් ගහපු පාරට මගේ කොන්ද අමාරුව තාම තියෙනවා. හරි බලමුකො කූඩුව කොහොමද ඕපන් කරන්න කියලා. කැරකෙන කූඩුව කුඩු පට්ටම් කරලා දානවා මම අද. අනික
මොහිතාගෙන මුන් හරි වැඩෝ කියලා. ජෝනියා අද කැරකෙන කෝඩුව කැරකෙන කොට ගිනි ගන්නවා. බලාගෙන හිටපන්කෝ. ඊට පස්සේ ඒක දිහා බල බල අඬපන්. ජෝනියා. යාළුවනි, ජෝඩි බෝඩි channel එක subscribe කරලා නැත්තම් subscribe කරගෙනම යන්න. Like එක කොයි, comment එක කොයි මතකද දාන්න. මං ජෝඩි බෝටි. Thank you friends.